සුබ දවසක් හැමෝටම. අපි අද ලස්සන තැනක් බලන්න යන්න තීරණය කරා. ඒ තමයි තලිය වැටුණ ඇල්ල. මේ දිය ඇල්ල තියෙන්නේ කැන්ඩි වලට ළඟ. පොඩි වෙලාවකින් මෙතෙන්ට ගිහිල්ලා එන්න පුළුවන්. මෙතනට යන්න පාරවල් දෙකක් තියෙනවා. එකක් නාරම්පනාව හරහා යන්න තියෙනවා. නාරම්පනාව ගැන වීඩියෝ එකක් අපි මීට කලින් කරා. ඒකත් ගිහින් බලන්න. දෙවනි පාර තමයි වත්තේගම පන්විල පාර. මේ පාරවල් දෙකින්ම යන්න පුළුවන්. හුළු ගඟ දිය ඇල්ල ළඟට ඇවිල්ලා ඇතුළට තියෙන පාරක යන්න තියෙන. අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ ලස්සන තැන් බලන්න යන්න. යන ගමන් තව ලස්සන තැනක් හම්බ වෙනවා. වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. අපිට මේ හම්බ වෙන තැන ගැන විස්තර කියන්න. එහෙනම් අපි යමු මේ ලොකේෂන් එක බලන්න. අපි උදෙන්ම ගමන යන්න පිටත් වුණා. අපි කටුගස්තුටට ඇවිල්ලා වත්තේගමින් පන්විලට ආවා. පන්විල ටවුන් එක පාස් කරලා යනකොට දෙපැත්ත මාර ලස්සනයි. පාර නම් ටිකක් අබලා. හිමින් යන්න වෙන්නේ. ලස්සන තේවතු, ලස්සන කඳු පන්ති, නුවර එළියට ආවා වගේ ෆීලිං එකක් එනවා. අපි හුළු ගඟ දිය ඇල්ල ළඟින් වමට තියෙන පාරට හැරුණා. පටු පාර. කඩවල් ටිකක් මැදින් තමා මේ පාර තියෙන්නේ. පාර දිගේ උඩටම යන්න තමා තියෙන්නේ. එතකොට අලකොල කියලා ඇරෝ එකක් එක බෝඩ් එකක් තියෙනවා. අපි එන්න ඕනේ අලකොල එස්ටේට් එකට. ටිකක් විතර කඳු සහිත පාර. ලස්සන්ට මේන්ටේන් කරලා තියෙන ටී එස්ටේට් මැදින් යන්න තියෙනවා. ටික දුරක් යනකොට ලස්සන පාරක් හම්බ වෙනවා. මේ පාර අලකොල ටී එස්ටේට් එක මැද්දෙන් තියෙන පාර. හරිම ලස්සනයි. පාර දෙපැත්තම ගස් පේලියට තියෙන නිසා පාර මාර ලස්සනයි. මේ පාර පාස් කරලා ටිකක් දුර ආපුවාම මේ තලිය වැටුණු ඇල්ල බලාගන්න පුළුවන්. වටපිටාව නම් පිටරටක දර්ශනයක් වගේ. ලංකාවේ තියෙන ලස්සන කියලා නිම කරන්න බෑ. ගිහිල්ලම බලන්න වටිනවා. මේ පාරේ උඩටම ගියාම රන්තැන්න කියන ලොකේෂන් එකට යන්න පුළුවන්. පාර අබලන් හින්දා අපිට කාර් එකේ ළඟටම යන්න බැරි වුණා. වෙන දවසක අපි එතනටත් යමු. අපි මෙතන ටික වෙලාවක් අවට ලස්සන බලලා එන්න පිටත් වුණා. අපේ ඊළඟ නැවතුම උනේ මඩොල් කැලේ ටීඑන් එකොලොජ් හොටෙල් එක. මේ වීඩියෝ එක අපි කලින් ගෙනාවා. අනිවාර්යෙන් ගිහින් බලන්න. ලස්සන හොටෙල් එකක්. අදට අපි ගිහින් එන්න. මතක ඇතිව වීඩියෝ එක යට තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට අපි ගේන අලුත් වීඩියෝ මිස් කරන්නේ නැතිව ඔයාලට බලාගන්න පුළුවන්. අපිට මොනවා හරි මිස් වුණා නම් අනිත් අයටත් බලාගන්නත් එක්ක කමෙන්ට් එකකින් සඳහන් කරන්න. ඔයාලගේ කමෙන්ට් අපිට ගොඩක් වැදගත් වෙනවා ඉස්සරහට කරන වීඩියෝ වලට. හැමෝටම සුබ දවසක්. තවත් ලස්සන තැනකින් අපි ආයෙත් හම්බ වෙමු.